සුබ දවසක් යාළුවනේ. මේ තමයි මම කඩවල් වලට දාන්න හරි ගස්සලා තියෙන මගේ වටලප්පන් ටික. හැබැයි මම මේවා තාම ලේබල් කරලා නැහැ. නමුත් මම ඔයාලට පෙන්නන්නම් මම ලේබල් කරන්නේ කොහොමද කියලා. හරි. මෙන්න මේ විදිහට තමයි මගේ ලේබල් එක මේ පැකින් එක මේ අවසන් කරලා පස්සේ තියෙන්නේ. එහෙනම් අපි බලමු මම කොහොමද මම මේ නිෂ්පාදනය කරන මගේ වටලප්පන් හදන්නේ කියලා. මම ඔයාලට පොඩිවට පෙන්නන්නම් මම කොහොමද මේ මගේ බඩු මුට්ටු මම හරි ගස්සගෙන තියාගෙන මගේ තැන කොහොමද කියලා මම ඔයාලට කියන්නම්. මෙන්න මේ විදිහට පොඩි ප්ලේස් එක තමයි මම මගේ බඩු ටික තියලා මම හරි ගස්සගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට චූටිවට මගේ බඩු මුට්ටු හරි ගස්සගෙන මෙන්න මේ විදිහට තමා මම මගේ වැඩ කටයුතු කරන්න. ඒ වගේම මෙන්න මේ වගේ ටේබල් 3-4ක් දාලා මම මගේ මටම කියලා පුංචි කොටසක් වෙන් කරගෙන තියෙනවා මගේ නිෂ්පාදන කටයුතු කරගෙන යන්න. හරි. දැන් ඔයාලට පේනවනේ මෙන්න මේ විදිහට අකුරු ටික තාච්චි එක දාලා හොඳට කැරමල් කරගන්න ඕනේ. හැබැයි කැරමල් කරගන්නකොට ඔයාලා කොහොමදක බය වෙන්න එපා. මොකද මේක හොඳ කළු තිත්තරහක් එන්නේ නැහැ. මොකද අපි පැණි රස දානවා වැඩිනේ. ඒකෝට අර පොල් මේ තියෙන ඒ රසය මෙකිලා යනවා මේ කර වුණා කියලා චුට්ටක් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි හොඳින් බලාගෙන ගොඩ රස නැති කරන්නේ නැතිව ගාන්ට වගේ මේ අපි කැරමල් කරගන්න ඕනේ. හරි. දැන් ඔයාලට පේනවද මේ හොඳට මේ ලස්සන පාටට කැරමල් වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් වතුර චුට්ටක් විතර මෙන්න මේ විදිහට වතුර පොඩ්ඩක් එකතු කරන්න ඕනේ. පැණි එක හරි ගස්ස ගන්නකම් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන රසකාරක ටික රෙඩි කරගන්න. ඉතින් මම මේ හදන්නේ මේ අනිත් ලිපේ මෙන්න මේ විදිහට එනසල් මේ තියෙන එනසල් ඔයා හදන ප්‍රමාණය අනුව ඔයාලට පුළුවන් කොච්චර ප්‍රමාණයක්ද ඇඩ් කරන්න කියලා වල තීරණය කරන්න. ඊට අමතරව මම දානවා කුරුඳු ටිකකුත්. මේ ටික අපි සාමාන්‍ය පොඩි රසණයක බෙද ගන්න ඕනේ. ඉතින් මේවා තියෙන තරමට තමයි මේ එනසල් කරම් මේ නැටි චුට්ටක් විතර දාන්න ඕනේ. අදට මම ඇඩ් කරන්නේ නැහැ මොකද මට ඉවර වෙලා. ඒ නිසා මම කුරුඳු පොතු ටිකක් වැඩිපුර දැම්මා. ඊට අමතරව සාදිකක් දාන්න ඕනේ. සාදික වලින් ඒක වෙනම රසක් එනවා. ඉතින් ඒ නිසා අපි සාදිකකුත් ඇඩ් කරන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට රන්වන් පාටට බැදෙනකොට අපිට පුළුවන් ලිප ඔෆ් කරලා ඉවරලා පස්සේ පොඩ්ඩක් විතර මේක නිමෙන්නට ඇරලා මේ කුඩු කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මගේ පැණි එක හොඳට මේ පාට වෙලා තියෙනවා. ඉතින් මම තව ටිකකින් හදන්නේ මේකට මම ෆ්‍රෙෂ් මිල්ක් තමයි එකතු කරන්නේ. මම පොල් කිරි දාන්නේ නැහැ. හේතුව මම එක ව්‍යාපාරයක් විදිහට කරගෙන යන නිසා විශේෂයෙන් කඩවල වලට දානකොට මේ පොල් කිරි වලින් ප්‍රශ්නයක් නැති වුණත් මගේ හැමදේම ගැන හිතලා මම හදන්නේ ෆ්‍රෙෂ් මිල්ක් එකකින්. එක පැත්තකින් මට ලේසිය. මොකද මට චූටි බබෙක් ඉන්නවා. ඉතින් එයාත් එක්ක මම මගේ ව්‍යාපාරය කරගෙන යන්න ඕනේ. මම පහසුව ගැන හිතන්නත් ඕනේ. ඉතින් ඒ නිසාම මම හදන්නේ ෆ්‍රෙෂ් මිල්ක් දාලා. පේනවනේ. ඔය උදව් කරන ගොඩ අය ඉන්නවා. පේනවනේ ඔයාලට. අපේ ඔය ඔන්න බලන්න. දෙන්නෙක්ම ඉන්නවා. එක්කෙනෙක් නම් ඔය එයා කෑම කනවා. පේනව නේද? මේ අනිත් බබා. ඔය දෙන්නමත් තියාගෙන වැඩ කරනවා කියන එක අමාරුයි. හැබැයි ඉතින් මොනවා වුණත් මම මගේ වැඩ කටයුතු කරගෙන යන්න ඕන නිසා ඒ හැම දෙයක්ම පැත්තක තියලා මම මගේ වැඩ කටයුතු කරගෙන යනවා. ඔයාලට පේනවා ඇති දැන් පැණි එක හොඳට මුතරලා තියෙන්නේ. මම ඒ අතරතුර
මේ ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න තමයි යන්නේ. ඉතින් මම මේ විදිහට මේ ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරනවා. එකතු කරලා වෙලා මේ හොඳට මේක අපි ආයෙත් නටනකම්ම හොඳට මේක උණු කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි මේක මේ වැඩේ නතර කරලා ඉවරලා ඊළඟ වැඩවලට යන්නේ. දැන් වලට පේනවා ඇති හොඳ කලර් එකකින් අපේ වටලපන් වලට අවශ්‍ය කරන මිශ්‍රණය හැදිලා තියෙනවා. ඊට පස්සේ මම හදන්නේ මේකට අපි ඉස්සෙල්ලා හදාගත්තු ඒ රස කාරක ටික කුරුඳු සහ එනසල් මේ මිශ්‍රණය තමයි දැන් මම මේ දාන්නේ. ඒවත් හොඳට ඒක පැහෙනකොට ඒක මික්ස් වෙන්න ඕනේ. එතකොට තමයි මේ ගොඩක් රස. ඉතින් මේ හැමදේම හොඳට මික්ස් කරලා හොඳට මේක පැහෙන්න තියන්න ඕනේ. එතකොට වටලප්පන් අර නරක් වෙන්නේ නැහැ. කල් තියාගන්න පුළුවන් අපිට. එහෙම නැත්නම් මේවා නිකාම දාලා ඉවරලා මේ මික්ස් කරලා හැදුවොත් ඇත්තටම තියාගන්න අමාරුයි. මම වීඩියෝ එකේ අවසානයේ කියන්නම් මම මොනවාද මේ වටලප්පන් ව්‍යාපාරය කරන අවස්ථාවවලදී මුණ දුන්න ගැටලු කියලා. දැන් ඔයාලට පේනවා ඇති මම අපි හදාගත්ත මේ මිශ්‍රණය ලිපෙන් අයින් කරලා මේ තියලා තියෙන්නේ හොඳට නිවෙන්න. ඉතින් මේක පැයක් විතර නිවෙන්න ඕනේ. මොකද නැත්තම් අපිට බිත්තරේ මිශ්‍රණයත් එක්ක මේක කලම් කරන්න අමාරුයි. ඔයාලා දන්නවා ඊට පස්සේ බිත්තර වලට බැලලා රස්නේ මැවුනොත් එහෙම බිත්තර මේ කැටි කැහිලා මේ අපිට හදාගන්න අමාරුයි. ඒ නිසා මම මේක පැය එකමාරක් විතර හොඳට නිවෙන්න තියෙනවා. ඊට පස්සේ තමයි මම අනිත් වැඩවලට වැඩ පටන් ගන්න හදන්නේ. දැන් අපි ඉස්සෙල්ලා හදාගත්තු මිශ්‍රණය හොඳට නිවිලා තියෙන්නේ. ඉතින් මම මේක මෙහෙම තියලා ඊළඟට මම බිත්තර ටික හරි ගස්ස ගන්න තමයි යන්නේ. මම අරගෙන තියෙනවා බිත්තර ගෙඩි 40ක් විතර මෙතන. මේ මොකද මම කඩවල් වලට දාන නිසා ඉතින් මම මේ ප්‍රමාණය තමයි ඉස්සරෝම හදන්න ගන්නෙ. ඊට පස්සේ මට ඊටල මදි වුණොත් මම තව ආයෙ වෙනම ආයෙ හදනවා. හැබැයි හැමදාම මම මේ වගේ ප්‍රමාණයක් තමයි මේ හදන්නේ. ඊට වැඩි හදන්න ගන්නෑ. මොකද මට ටිකක් ඒක අපහසුයි. ඒ නිසා මේ බිත්තරේ 40ක් මම මේ දාන වගේ මිශ්‍රණයට මම ගන්නවා. බලමු අපි කොහොමද මික්ස් කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට මම එකින් එක බිත්තර සල්ල මේ ලොකු බාටියකට දාගන්නවා. මේ විදිහට මගේ මේ බිත්තර ඔක්කොම ටික අයින් කරලා පස්සේ මම කිසිම දැන් මෙන්න මේ විදිහට ඒ බිත්තර ඔක්කොම කඩාගෙන ඉවරයි. මේ දැන් මම හදන්නේ මෙහෙම ඔක්කොම මික්ස් කරන්න. ඉතින් ඒකට මම මගේ අත ග්ලව්ස් එකක් දාලා මේ විදිහට තමයි මික්ස් කරන්නේ. චූඩි පුතා ඕ ආයි චූඩි මැනික ඉන්න අරින්න. ඉතින් චූඩි පුතාව නිදි කරලා තියලා ඇවිල්ලා ඉතින් මම ආයෙත් මගේ වැඩේ පටන් ගන්නවා. ඉතින් මේ විදිහට මේ හොඳට පෙනෙන්න හොඳින් මික්ස් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් විනාඩි 10ක් විතර ඔයාලා හොඳට මික්ස් කරගන්න. හරි දැන් ඔයාලට මේ පේනවනේ මම දැන් මික්ස් කරන්න ඉවරයි. ඔයාලා පේනම ගොඩක් පෙන ඇවිල්ලා තියෙනවා නේ. ඉතින් මම දැන් හදන්නේ දැන් මගේ මේ වැඩෙත් ඉවරයි. මම දැන් හදන්නේ අපි හදලා ගත්තු අපේ මේ කිරි මිශ්‍රණය දැන් මේ බිත්තර වලට එකතු කරන්න. බලමුකෝ කොහොමද දැන් මේ දේවල් කරන්න කියලා. හරි දැන් මේ ඔයාලට පෙන්වන්නේ මම ඉස්සෙල්ලා හදාගත්තු මිශ්‍රණය සහ බිත්තර මිශ්‍රණය දෙකම එකට කලවම් කරලා මේ ඊට පස්සේ මම ආයෙ පාරක් හොඳට මේ කලවම් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ පෙන තියෙන මේ සුදු පාටට මේ පෙන ඔක්කොම අපි මේ පොඩි මේ හැන්දකින් ඉම්මේ සැරේ අයින් කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට
මෙන්න මේ විදිහට මම අයින් කරගන්නවා. මෙන්න මේ විදිහට මෙම අයින් කරගන්න ඕනේ. හරි දැන් ඔයාලට පේනවා ඇති මම අර තිබුණු පෙන ඔක්කොම අයින් කරා. ඊට පස්සේ මම දානවා ලුණු කුඩු. ලුණු කුඩු චුට්ටක් දානවා. ඊට පස්සේ වැනිලා එකතු කරන්න ඕනේ. වැනිලාත් සාමාන්‍යයෙන් මම ගොඩක් මේ හදන නිසා සාමාන්‍ය ටිකක් දානවාම. හරි මම වැනිලා සහ ලුණු එකතු කරගෙන හොඳට මික්ස් කරලා ඉවරලා මම දැන් පෙරා ගන්න තමයි යන්නේ. එතකොට ඔන්න අපේ මූලිකම වැට් ටික ඉවරයි. ඊට පස්සේ ඉතින් ස්ටිම් කරගන්න ඕනේ. කප් වලට දාලා හරියට මේ මැනලා ස්ටිම් කරගන්න තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද ඉතිරි වැට් ටිකක් වෙන්නේ කියලා. මම මේ කප් එක තමයි භාවිතා කරන්නේ. මොකද මට මේක එකපාරම කවුරුත්ම නැහැනේ. මම තනියම වැඩ කරන නිසා මම මේ කප් එක තමයි භාවිතා කරන්නේ. මේ මගේ මේ කියන්නේ මේ භාජනයට මාරු කරගන්න මට අමාරුයි තනියම. ඒ නිසා මම මෙන්න මේ විදිහට තමයි අනිත් භාජනයට එකතු කරගන්නේ. තව කවුරුද හිටියනම් මට මේ වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ තාම මම විතරක්ම මේ වැඩේ කරන යන නිසා මට ටිකක් අපහසුයි. තනියම අර ගොඩක් තියෙනවානේ. ඒ නිසා මට ඒක අමාරුයි මේ තපත් භාජනයට මාරු කරගන්න. මම ඒ නිසා මේ කප් එක එල මේක තමයි මම භාවිත කරන්නේ මේ විදිහට පෙරා ගන්න. තව කවුරු ඉන්නවා නම් ඔයාලට පුළුවන් පහසෙන්ම ලොකු මේ භාජනයකට මේ මාරු කරලා එකපාරම කරලා කප් වලට වක් කරන යන්නේ. මේ තියෙන්නේ මම ස්ටීම් කරලා ඉවර වෙච්ච මේ බටලප්පන්. ඔයාලට පේනවා ඇති. හරිම ලස්සනට හොඳට පිපිලා තියෙනවා. පේනවද? ඉතින් මේ තියෙන ඊළඟට මම අරයන් ස්ටීම් කරන්න හරි ගස්සලා තියෙන විදිය ඔයාලා ස්ටීම් කරනකොට අනිවාර්යයෙන්ම මම පෙන්නනවා ඔයාලට මේ මෙන්න මේ වගේ හොඳ මේ කඩදාසි වලින් හොඳට වහන්න. මේ එතකොට වතුර යන්නේ ලස්සනට මේ බටලප්පන් ටික හැදෙනවා. ඔයාලට පේනවද මේ බටලප්පන් ඇතුලේ හොඳට සිදුරු හැදිලා තියෙනවා. ඔයාලට මම කිව්වනේ අර හොඳට පේනනකන් අතින් මේ මික්ස් කරාම බිත්තර එක මෙන්න මේ විදිහට හොඳට වටලප්පම් එක හැදෙනවා. මෙන්න මේ වගේ රසම රස වටලප්පම් ඔයාලට අවශ්‍ය නම් 076 499 67 63 කියන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. එන හැම දිනාටම සුබ දවසක්.